ඒතර ජානක මහත්මයා මේ වගේ මේ වෙබ්සයිට් එකට සම්බන්ධ වෙන්න ඕන නම් තොරතුරු දැනගන්න ඕන නම් අපි කොහොමද ඒ ගැන දැනුවත් කිරීමක් කරමු? දැනට මෙහෙමයි මම මේක අවුරුදු 4ක් වගේ කාලයක ඉඳන් තමයි මේක හදාගෙන එන්නේ. ඇත්තටම හංගලා කරේ. මොකද සමහර නිර්මාණ එළියට දාන්න බෑ මේක හොරු කරනවා. දැනට අපි කලාකරුවෝ 3000ක් විතර සම්බන්ධ වෙලා තියෙනවා හැම ක්ෂේත්‍රයක්ම සම්බන්ධ. ඉතින් අපි මගේ YouTube එක තියෙනවා artist.lk, Facebook එක තියෙනවා, TikTok තියෙනවා artist.lk. ඉතින් ඒ හරහා සම්බන්ධ වෙන්න පුළුවන්, කතා කරන්න පුළුවන්. මගේ දුරකථන අංකයට යම් කෙනෙක් පණිවිඩයක් එව්වොත් මම මෙන්න මේ විදිය කලාකරුවෙක්, මම කොහොමද මේකට ඇතුල් වෙන්නේ කියලා ඇහුවාම මම මගේ දුරකථන අංකය දෙනවා. 071 299 38 02. මොකද ඒකට කතා කරාම මම ඒගොල්ලන්ට Google form එක යවනවා. ඒගොල්ලෝ ඒ තමන්ගේ ෆෝම් එකෙන්ම ෆෝන් එකෙන්ම ඒ තම Google form එක පුරවලා එව්වම කෙලින්ම අපේ වෙබ්සයිට් එකට ඇතුල් වෙනවා. එතකොට ආධුනික කලාකරුවන්ටත් කලාවට පිවිසෙන අයටත් ඒ වගේම Google form එකක් අපි මේව කරලා තියෙනවා. නමුත් අපි මාර්තු 22 හවස 2ට බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලාවේ අපි මේක එළි දක්වනවා. කලාකරුවෝ 500ක් විතර මම බලාපොරොත්තු වෙනවා සහභාගී වෙයි කියලා. ලොකු උනන්දුවක් තියෙනවා, ලොකු කැපවීමෙන්. මේ වෙනකොට මෙතුමා සුදර්ශි ශාලාවේ අපේ ප්‍රධාන නිලධාරිතුමෙක්, මෙතුමා දන්නවා. අපේ කලාකරුවෝ ගොඩක් බොහොම උණුසුමෙන් ඇවිල්ලා මේකට උදව් කරනවා. ඉතින් අපි ආරාධනා කරනවා ඒ අයටත් මේ සඳහා සහභාගී වෙන්න කියලා.